දුටුගැමුණු මහා නිරිඳු ගැන ලංකාවේ නොදන්න කෙනෙක් නැහැ. හැබැයි ලංකාවේ කිසිම පැරණි සෙල්ලිපියක දුටුගැමුණු කියන නම හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය ජනතාව එක නමක් කියනවා. වංශකතා තවත් නමක් කියනවා. ඇත්තටම මහරජතුමාගේ සැබෑ නම මොකක්ද? දුටුගැමුණු මහරජතුමාගේ උපත් නම ගාමිණී අභය. සෙල්ලිපිවල සඳහන් වෙන්නේ මේ නම. එපමණක් නෙමෙයි. දුටු කියන නමේ සැබෑ අර්ථය ඔබ අපි ඉගෙනගෙන තියෙනවට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්. ඒ ගැනත් අද අපි කතා කරනවා. මේ නම කිසිසේත්ම ආවට ගියාට දැමුවක් නෙමෙයි. එය අනාගත රජ කෙනෙකුට ගැලපෙන පිය පාර්ශවය සහ මව් පාර්ශවය යන දෙකම නියෝජනය කළ ගැඹුරු අර්ථයක් සහිත නමක්. ඇයි අපි එහෙම කියන්නේ? මේ කාලවකවානුවේ රජපෞලේ පළමු පුතාට නම් තැබීමේදී සීයාගේ නමින් කොටසක් මුණුපුරාට දාන සිරිතක් තිබුණා. ගැමුණු කුමරුගේ පිය පාර්ශවයේ සීයාවන එනම් කාවන්තිස්ස රජුගේ පියාවන ගෝඨාභය රජුගේ අභය යන නම දුටුගැමුණු කුමාරයාගේ නමට ඇතුළත් වුණේ ලෙසයි. ගැමුණු කුමාරයාගේ ලොකු අයියා දීඝාභය කුමාරයාටත් මේ සීයාගේ අභය යන නම දීලා තියෙනවා. කාවන්තිස්ස රජුගේ අගබිසව වූ විහාර මහා දේවියගේ දරුවෙකු නොවු නිසා රජකමට උරුමකම් නොකියුවත් මුළු පරම්පරාවේම පළමු දරුවා ඔහු වූ නිසා දීඝාභය කුමාරයාටත් මේ අභය යන නම තැබුවා විය යුතුයි. එතකොට ගාමිණී කියන්නේ මොකක්ද? ගාමිණී කියන්නේ ගම්නායක යන අර්ථයෙන් ආරම්භ වූ නමක් වුවත් පසුව මේ නම පුළුල් නායකත්වයක් දැක්වීමට භාවිතා කළා. මේ නමෙහි විශේෂත්වය වන්නේ විහාර මහා දේවියගේ එනම් සවෙර රැජිනගේ පිය පාර්ශවයේ මහ මුත්තා. මතක තබා ගන්න සීයා නෙමෙයි සීයාගෙත් සීයා හැඳින්වුවේ ගාමිණී කියලයි. තවත් දෙයක් තියෙනවා. ගාමිණී යන්නේ නායකත්වයේ හඳුන්වනවා සේම අභය යන්නේ භය නැති බවත්. ලංකාවේ සත්‍ය පළමු රජු වන පණ්ඩුකාභය රජුගේ පරම්පරාගත උරුමයක් සිහිපත් කිරීම සිදු වෙනවා. මොකද්ද මේ දුටු කියන නමේ රහස? මහාචාර්ය සෙනරත් පරණවිතාන, මහාචාර්ය රාජ් සෝමදේව, පුරාවිද්‍යා චක්‍රවර්ති එල්ලාවල මේධානන්ද ස්වාමීන් වහන්සේ ඇතුළු බොහෝ උගතුන් පෙන්වා දී ඇත්තේ දුටුගැමුණු යන නමේ සැබෑ අර්ථය වංශකතා කියනවට වඩා වෙනස් වෙන්න පුළුවන් කියලා. ඔවුන්ගේ මතය වන්නේ දුටුගැමුණු යනු දුරදක්නා නුවණැති ගැමුණු යන අදහස බවයි. සරලව කියනවා නම් අතීත ජනතාව දුටුගැමුණු කියලා අමතලා තියෙන්නේ දීර්ඝ කාලීනව ආක්‍රමණිකයෙකු යටතේ සිටීම නිසා ඉදිරියේදී රටට ඇතිවිය හැකි ව්‍යසනය වැළකූ නිසා විය හැක. නමුත් වංශකතා කියන්නේ තම පියාට කාන්තා ආභරණයවක් පියාව කෝප කර පියා සමග ගැටීම් ඇති කරගත් නිසා හිතුවක්කාර අකීකරු නැත්නම් දුෂ්ට නපුරු යන අර්ථයෙන් දුටු යයි කී බවයි. මෙතනදී බොහෝ ඉතිහාසඥයන්, පුරාවිද්‍යාඥයන් සහ භාෂා විද්‍යාඥයන් වංශකතා සමග එකඟ වන්නේ නැහැ. වංශකතා ලියුවේ වසර 100 ගණනකට පසුව නිසා මෙවැනි වැරදි වෙන්න පුළුවන්. මෙහිදී සිදුවෙලා ඇත්තේ දිට්ඨගාමිනී එනම් දුරදුටු ගාමිණී යන වචනය කාලයාගේ ඇවෑමෙන් දුට්ඨගාමිනී එනම් හිතුවක්කාර ගාමිණී කියලා සඳහන් වීමයි. ඇත්තටම මේ වසර 100 ගණනක් ගතවීම නිසා සිදු වූ වරදක්ද නැත්නම් වෙන හේතුවක් නිසා සිදු වූ දෙයක්ද කියලා අපි විමසලා බලන්න වටිනවා. ඊට කලින් අපි බලමු මොකද්ද මේ අශෝක අධිරාජ්‍යයට තියෙන සම්බන්ධය කියලා. දුටුගැමුණු රජතුමා සෙල්ලිපිවල දේවානම්පිය ගාමිණී අභය යන නම භාවිතා කළා. මේ දේවානම්පිය නාමය අශෝක අධිරාජ්‍යයට සම්බන්ධ නාමය. දෙවියන්ට ප්‍රියදර්ශනයක් වූ අශෝක යන නමින් තමයි අශෝක අධිරාජ්‍යාව හඳුන්වා ඇත්තේ. ලංකාවේ දේවානම්පියතිස්ස රජුට අශෝක අධිරාජ්‍යයෙන් එම ගෞරව නාමය ලැබුණු පසු දුටුගැමුණු රජු ඇතුළු පසු කාලින රජවරුන්ද මෙම දේවානම්පිය නම භාවිතා කළා. අපි හොඳටම දන්න දෙයක් තමයි අශෝක අධිරාජ්‍යාව මුල් කාලයේ චණ්ඩාශෝක නමින් හැඳින්වුවා. පසුව ධර්මාශෝක වුණා. දුටුගැමුණු රජතුමාටත් පසුකාලීනව ධර්මගාමිණී කියලා මිනිසුන් කියන්න පටන් ගත්. සමහර විට වංශකතා අශෝක අධිරාජ්‍යයේ චරිතය ආදර්ශයට ගනිමින් මහරජ ගාමිණී අභයගේ කතාව ගොඩ නැගීමට උත්සාහ දරුවද කියලා පොඩි සැකයක් මතුවෙනවා. ඒ නිසා හිතා මතාම දුරදුටු ගැමුණු යන නම දුට්ඨ ගාමිණී කියලා නැත්නම් අකීකරු දුෂ්ට ගාමිණී කියලා
වංශකතා වාර්තා කළාද කියන සාධාරණ සැකයක් මතුවෙනවා. චණ්ඩාශෝක ධර්මාශෝක වුණාසේ දුට්ටගාමිනී ධර්මගාමිනී වුණා කියලා චරිත සමපාත කිරීමකට උත්සාහ කළා විය හැක. නමුත් මේ චරිත දෙකේ යම් සමානකම් තිබුණට මූලිකවම එකිනෙකට වෙනස්. අපි මේ සමානකම් අසමානකම් දීර්ඝ ලෙස වෙනත් වීඩියෝකින් කතා කරමු. දැනට අපි යුද්ධයේ ස්වභාවය ගැන සැකවින් බලමු. අශෝක අධිරාජ්‍යයා යුද්ධ කළේ අධිරාජ්‍ය විශාල කර ගැනීමට සහ වෙනත් රටවල් ආක්‍රමණය කිරීමටයි. නම් දුටුගැමුණු කුමාරයා යුද්ධ කළේ රටේ සම්පත්, ආර්ථික බලය, ආගමික හා සංස්කෘතික නිදහස ආක්‍රමණිකයන්ගෙන් ආරක්ෂා කරගන්න. අපි මතක තබාගත යුතු තව විශේෂ දෙයක් තියෙනවා. එදා උනේ සිංහල බෞද්ධ සහ දෙමළ හින්දු සටනක් නොවේ. අද තියෙන සමාජීය දේශපාලන තත්ත්වයෙන් වසර 2000කට පෙර කාලේ මනින්න යාම අනුවන කමක්. සරලව කිව්වොත් එදා ඇති වුණේ රටේ වෙළඳාමෙන් විශාල ප්‍රමාණයක් පාලනය කළ, රටේ සම්පත් විදේශවලට ඇදපු, රටේ පොදු සංස්කෘතියට හා ජනජීවිතයට බාධා කරපු ආක්‍රමණිකයාව පළවා හැරීම. තාත්තලා සමග තරුණ පුතාලා මතභේද ඇතිවීම ස්වාභාවිකයි. හැබැයි මතභේදයකට පසු පුතාට දුෂ්ට කියා නම්පට බැඳීම අස්වාභාවික නොවේද? අනික එම ගැටුමෙන් පසු ගැමුණු කුමාරයා කොත්මලේට පලා ගියේ අහම්බෙන් නොවේ කියලා කියන්න හේතු තියෙනවා. එම නිසා ඉතිහාසයේ විචාරශීලීව අධ්‍යයනය කිරීම වැදගත්. ගැමුණු කුමාරයාගේ කොත්මලේ ගමන ගැන මගේ භූත භාෂාව සහ ගැමුණු කුමාරයා වීඩියෝවේ තියෙනවා. ඉතිහාස දැනුම වර්ධනය කරගන්න ඒකත් බලන්න. මහරජ ගාමිණී අභයගේ මව් පරම්පරාව ගැන රුහුණේ බෝවත්තේගල සහ කොටා දැමූ හෙළ සෙල්ලිපිවල සඳහන් වෙනවා. විහාර මහාදේවිය හෙවත් සවර රජිනගේත් දීගාබේ කුමාරයාගේත් වීඩියෝවන් නරඹා ඉතිහාසයේ සැඟවුණු තොරතුරු දැනගන්න. තවත් මෙවන් හරවත් සහ රසවත් තොරතුරු සමගින් නැවත හමුවෙමු. ඔබට ජයම වේවා.